What's up boys and girls, කොහොමද ඔයගොල්ලන්ට? ඔයගොල්ලෝ එකතු වුණා තවත් එක වීඩියෝ එකක් එක්ක මේ ග්‍රෑනි. හරිද? ඉතින් මේක කෙනෙක් කමෙන්ට් කරලා ඉල්ලපු එකක්. ඉතින් වැඩි කතා ඕනේ නෑනේ. ගේම් එකට යමු. එහෙනම් බං ඉතින් අපි ගේම් එකෙන් හම්බෙන්නේ නේ. බයි බයි. හරි ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයගොල්ලෝ අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම ළඟම තියෙන subscribe button එක ඔබන්න, ඒ වගේම ළඟම තියෙන like button එකත් ඔබන්න අමතක කරන්න එපා. ඉතින් වැඩි කතා ඕනේ නෑනේ, වීඩියෝ එකත් එක්ක යන්. අම්මට one day ඒ කිව්වේ මොකද්ද? ටිකක් ගහලා තියෙනවා one day. හරි දවස් පහක් තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්. හරිද? මේ දවස් පහක් කොහොම හරි අපි ඉවර කරගන්න ඕනි. අපි යමු. හරි ෆ්‍රෙන්ඩ්ස්, අද මම කොහොම හරි මේ ග්‍රැනි ගේම් එක දන්නේ නැති වුණාට ග්‍රැනීව කොහොම හරි ටිකක් මරනවා. හරිද? හරිද? කොහොම හරි මරනවා. හරිද? කොහොම හරි මරන්න නම් මේකේ උදව්වක් ඕනේ. මං ග්‍රැනීව දැකලා තියෙනවා. ඉතින් අපි බලමු ග්‍රැනි අම්මට ඔය එන්නේ. ඔය ග්‍රැනි සද්ද වලට එනවා ෆ්‍රෙන්ඩ්ස්. හරිද? හරිද? ඔය ග්‍රැනි සද්ද වලට එනවා. දැන් ඔතන ටික වෙලාවක් ඉඳලා ටික වෙලාවකින් ආයි යන්න දැක්කද යනවා. පලයන් පලයන් පලයන්. ඌට පේන්නේ, ඌට කන් ඇහෙන්නේ. කන් ඇහෙන ඇස් පේන්නේ. හරි දාන්න ගම්මා. ගත්තා මොකද ආපහු මෙහෙමද? මේ සෑට ඉතින් ග්‍රැනීට අපි කෝ බං? මට එනවා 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 එනවා. අර බලන් අතේ හැටි. ඔය බලන්. අම්මට උඩු එක දවසක් ග්‍රැනි අතින් ගහුවොත් ආ එක දවසක්වත් දෙන්නේ. ජල බීජ අම්මට උඩු. හරි. එතන මේ එකක් වුණා. හරිද? ඉතින් ඒවා ගණන් ගන්න එපා. හරිද? ඉතින් එතන හිර වුණා කියන්නකෝ. හිර වුණා. හරිද? එතන චූටි හිරවිල්ලක් වුණා. බලමු මේක බලමු මේක කොහොමද ගහනවා. ග්‍රැනි කොහොමද මල් නෑ. මේ එපිසෝඩ් එක අර බලහන් මී කඳුරුකුත් දාලා. ඒව නම් වැඩක් නෑ. යා මං බං මේකේ මොනවද තියෙන්නේ? ඈ මේකේ අම්මට මොනවද බං? මොකද්ද බං? අනේ මන්ද ග්‍රෑන්ඩ්පා ලියපු එකක් එන්නේ ඉතින්. යම යම දොර ඇරපන් දොර ඇරපන්. ග්‍රෑනි ඔයා ඉන්නවද? මට බයයි. මට බයයි. අනේ එන්නකෝ මං ගාපු අමාරුම ගේම් මේක තමයි. අනේ එන්නකෝ. අඩේ එන්නකෝ. අඩේ එන්නකෝ. අඩේ එන්නකෝ. අන්න එහෙම කරලා බලමු ගෑණි එද්දි ටික ගහන්න පුළුවන් වෙයිද බලන්න. වරෙන් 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 හරි. වරෙන් වරෙන් ආ එනවනේ. වරෙන් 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 ගහපන් පුළුවන් නම් ගහපන්. අවන් පස් වෙන උස්ස. අවන් ගහපන්. ආ ගහපන්. ආ පුළුවන් නම් ගහපන්. අම්මට හරි. හරිනේ අමාරු. ඔය කරගත්තේ කෙලියනේ. ඔහොම කරලා හරියනවද ගෑණි? ඈ ගෑණි. මා අයියෝ මේ ගෑණි නා. අද ගෑණිට දෙනවා. මේක හරියන්නේ නෑ ෆ්‍රෙන්ඩ්ස්. මං මෙයාව අතාරින්න හිටියා අද. පව් කියලා. ඔයගොල්ලෝ වීඩියෝ කරන්න දෙයක් නෑ. අද මේ ග්‍රැනීව මං ඉවරයක් කරනවා. හරිද? මං පව් කියලා නිකන් ඉන්න හිටියේ බෑ. හරියන්නේ නෑ. හරිද? මෙතන හරියන්නේ නෑ. මොකද ග්‍රැනි මට අම්මට අන්න එනවා යකෝ දුවපන්. මොකද්ද බං කියෝ කියෝ හිටියේ මේ ග්‍රැනි අද කොහොම හරි මරන්න. ඒකි මට ගැහුවා. යකෝ නිකන්ද පොල්ලෙන් ගැහුවා. ඔළුව තාම රිදෙනවා දෙදරනවා. නිදහංකෝ. තොට පොල්ලෙන් නෙවෙයි දෙන්නේ නිදහං. තොට දෙන්න ඕනේ මේ තෝ ගන්න ඕනේ නිකන් රත් කළා මරන්නේ. හරිද? ඔන්න බලාගෙන ඉන්නකෝ. ඒක රත් කළාද බං අයිස් කළාද දන්නේ මන්ද මන් දන්නේ. මේ කියනකන් හිඳහන්. අන්න යන එළියටද? එහෙනම් ලේසි වැඩේ. පලයන් බං ඔය දොර ඇරන්. ඔය තියෙන්නේ. හරි ගියා. අපි යන්, අපි යන්, අපි යන්, අපි යන්, අපි යන්. පලයන්, පලයන් දැන් ඉතින් ගියා නා. යම, යම, මෙතන යම. යම, යම, දුවන, දුවන. අඩෝ ෆ්‍රෙන්ඩ්ස් මේක චුට්ටක් මේව වෙනවා. හරි ඉතින් පොත අර ගන්න. දැන් එනවා ග්‍රැනි නිකන් බිද්දගෙන එන්න ඕනේ. එනවා. අපි දුවමු, අපි දුවමු, අපි දුවමු. බඩුවන්නේ නේ අතේ. අඩෝ සිරාවට දැන් කොහොමද ගෙනියන්නේ? ආ දැන් මේ බලන්න. මේ වරෙන් පෙට්‍රල් can එක තෝ කොයිද යන්නේ? තෝගෙන් තමයි අද වැඩි දිනේ ගෑනිට. බ මාර වැඩි. මේක හුරු නෑ ෆේස්. මෙන්න මේක ඇතුළට අපි දාගමු. දාගෙන ටිකක් වෙලා හැංගලා මේ මං ඕක දැක්කා YouTube එකේද කොහෙද?. නිකන් ගහලා බැලුවා. ඒ නිකන් ගහලා බැලුවා නිකන් මොකද්ද එන්නේ කියලා. මෙන්න මේ ගෑණි මේ රොක් කරලා දාන එකත් මැරෙනවා කියලා. ඉතින් මං ගහන්න පටන් ගත්තා. මේක බලමු මට හරි ගියේ නැති වුණොත් කෙළියක් එන. සමහර උන්ගේ මේ කඩාගෙන ඇවිල්ලා තියෙන මෙන්න මේක දැන් අපි වහන්න ඕනේ. හරි. හරි වහලා ඔන්න ඕක ඔන් කරගන්න ඕනේ. නැත් සමහර වෙලාවට ටිකක් මේ පිටිපස්සෙන් එන ෆ්‍රෙන්ඩ්ස් මේක කඩාගෙන ඉඳ තියෙන ගෑණි. හරිද? ඒක ගෑණි කඩාගෙන එන්න තියෙනවා. හරිද? මං මේ ගේම් එක වෙන දවස්වල ගගහ ඉඳිද්දි මට ඕක වුණා. හරිද? කැඩුනා. හැබැයි ආයි උත්සාහ කරා. හරිද? ආයි උත්සාහ කරා ගෑණි මැරලා ආයි උත්සාහ කරා. හරිද? ඒකෙන් කොහොම හරි ගොඩ එන්න. ආයි එයා මරන්න ගිහිල්ලා දෝ මේ මේක බලනකොටම පුටා ඒ මේ අර කොක්ක වගේ කෑල්ල නෑ. පහන කෑල්ල අගුළු දාන්නේ. පුටා මං මෙතනම කෑවා. එතනම කෙළියන්නේ තාප්පෙට. එතනම කෑවා. දැන් යමන් බං වැඩ කරගෙන ගේම් එකක් බලමු මොනවද තියෙන්නේ. කෝ හරිද ෆ්‍රෙන්ඩ්ස්? මේක දැන් මට ගෑණිය දාගෙන ටිකක් අමාරුයි. හරිද? මේ මං ඔයගොල්ලන්ට පෙන්නනවා. හරිද? ගෑණිය දාගෙන මට ටිකක් අමාරුයි. මම නිකන් ගෑණිව අයින් කරලා චුට්ටක් ප්ලේ කරන වීඩියෝ එකක් චුට්ටක් ගේන්න ඒක නිකන් මට තේරුම් ගන්න. හරිද? ඔයගොල්ලෝ බලන්න ඉතින් ඒක බලන්න නැතුව ඉන්න එපා ඉතින්. මං පවුනේ. පවුද? අනේ මං මොකද්ද? අඩෝ මේ මොකද්ද බං? මොනවද ගෑණි කරන්නේ? ග්‍රෑන්ඩ්ෆා ලියපු ලියුම් මෙතන ග්‍රෑන්ඩ්ෆා තමයි මෙච්චර කැතට ලියන්නේ. බලහන් කැත. පලයන් යන්න මෙතනින් තෝ. මේක තියාගෙන කාපන් තෝ ගෑණි. පලයන් යන්න. මට වැඩක් නෑ. ඌවා ගෑණිට ලියුම් ලියලා තියෙන පවුන ග්‍රෑන්ඩ්ෆා. ඇයි බං කෝ ග්‍රෑන්ඩ්ෆා? ග්‍රෑන්ඩ්ෆාව දාන්නේ දෙවෙනි වීඩියෝ එකේ ඒකත් ගේනවා. හරිද? කොහොමද පයින්නෝ. හරිද? යමන් යමන් යමන්. යන්නේ නේ. මේ කොහෙද අම්මට හොඩ මේ එළියනේ. මේ ඉන්නේ. මේක තමයි ෆ්‍රෙන්ඩ්ස් ඔල්ලු කපන මැෂිම. ඔබ අන්න අරක වැටෙනවා. හරිද? මෙන්න මේක වැටෙනවා. හරිද? දැකලා නැත්තම් බලාගනින්. ඔන්න අද දැකලා නැත්තම් මේක බලාගෙන මේකට ඔල්ලුව දාගෙන කපන්න තියෙන්නේ. මෙන්න මෙහෙම කපන්න. ඔළුව ගැලවිලා අතට එනවා. ආස නම් කරලා බලන්න ආසයි. ඉතින් මෙන්න මෙතනට ඔළුව දාගෙන ඔළුව දැම්මා. හරිද? ඔළුව දැම්මා අරකේ මේ මොකද්ද? අම්මට එනවා එනවා. අර කියනවා එනවා ඈ ගියන් ඈ. ඒක ඉතින් මෝල්ද බං අන්න දොර වැහුවා. ඒකේ කනේ අප්සෙට් එකද මේ වරෙන් මේ වරෙන්. හැංගිලා බලන් ඉන්න. අඩෝ මේ ලිඳ පොඩි නේ බං. ගෑණි උඹට පාත්තේ තෑද බං? අනේ මන්ද වරෙන් වරෙන් බං ගෑණි දැන් වෙලා යනවා. යකෝ වී අම්මට එනවා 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 එනවා. වරෙන් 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 වරෙන්. ආ වරෙන් මෙහෙන් වරෙන් මෙහෙන් වරෙන් ආ මෙහෙන් වරෙන්. ඇද්ද පලයන් බං. තෝ එනවද මාත් එක්ක මේව කරන අඩෝ හරි හරි අද ඉවරයි. නෑ නෑ එහෙම මේ ඔයා දන්නවද මේ SL gaming අදීශ මාස්ටර් එහෙම වෙනවද ඈ? ඔබයි අන්නේ කියනවා. Run. තා ටිකේ හොම්බෙක් කනවා. ඒක නේ. මේ සද්දයක් දා. එතකොට ඒකේ මෙහෙට එනවා. එළම එළම බං එළම කොහොම අන්න එනවා එන්නේ ඔහෙ එනවා. ආ ගෑණි අල්ලපන් පුළුවන්. අනේ පලයන් බං යන්න. උඹට පුළුවන් ද එච්චර දෙයක්? පලයන් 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 යන්න. ආ පුළුවන් නම් අල්ලපන්. උඹට බෑ. හරිද? මේ ගැන අපි කතාවක් විසඳගමු අන්න ගියා බං කතා පොඩ්ඩක් මෙහෙ වරේ. හරිද? අපි කතාවක් කියමු. හරිද? මේ ඔයා මට ඔය පොල්ල දෙන්න. නෑ අපි ගිවිසුමක් ගහමු. ඔයා මට පැනලා යන්න ඉඩ දෙන්න ඕනේ. හරිද? මං ඔයාට ඒ වෙනුවට දෙන්නම් චොකලට් එක. මේ කතාව අහගන්න බොරු මරසි දාන්න එපා. හරි හරි ඉතින් මරසි නෙමෙයි දැන් මේ හරිද චුට්ටක් ඉතින් මේවා වෙනවා හරිද? මේ මට දෙන්න බැරිද? ඈ බැරිද? එහෙනම් පලයන් බං යන්න මද නොදී. මේ කතරකුත් දාලා මෙතන මැද්දේ මං එන්නේ කොහොමද ගියාම? ඈ මේකට අහුවෙන් බං. ආහා පලයන් උඹගේ මී කතුරට අහුණා කියලා තොට ඇහුවෙන්නේ නෝද? තෝ මාත් එක්ක ගිවිසුම ගහන්න එන්නේ නෑ නේ. ඈ එන්නේ නැද්ද? ඒ ටොපියක් දෙන්නම් බං වරෙන්කෝ. ටොපියක් දෙන්නම් ටොපියක් දෙන්න. එච්චර දෙයක් ලොකු දෙයක් දෙන්න බෑ බං මං ගා. සල්ලි නේ. හරි ටොපියක් නෙවෙයි 750 750 අයිස් එකක් අරන් දෙනවා. එනවද? කැමති නේද? එහෙනම් වරෙන් පයින් ගහගන්න. ඒත් බැරිද බං? වරෙන් වරෙන් පයින් ගහ. අනේ ගෑණි එපා එපා. හරි හරි ඉර වුණා. අනේ වරෙන් වරෙන් අම්මට. හිර ගැහෙනවා. එතන මේ ගෑනීට මේ ගෑණී මේ උඹ දන්නේ නැද්ද දැන් උඹ මැරුවනේ එක සැරේ. අම්මට මූ මා කී සැරයක් මැරුවද බං? අතිකී මං කී සැරයක් මැරුණාද? යකෝ එතන මං කීයක් මැරුණාද? බලහන් රතුම රතු පාට. ඔළුවටමයි ගැහුවේ. එකක් ඔළුවට අනිත් එක බෙල්ලට. ඔහොම ගහන්න එපා බං. පියන් උඩ තට්ටුවට. උඩ තට්ටුවක් නැත්තම හදාගෙන හරි යනවා දැනගනි. දැනගනි. ආ මේ ගෑණි බොක්සිං ගහන තැන වෙන්නේ ඉතින් මේක. තල්ලු කරන් මේක හැංගුවා. අන්න අර දැන් වැටුනේ. කෝ ගෑණි ඔයා එන්න මං ඔයා එනකම් බලන් ඉන්නවා. වෙනකන් ආවත් වැඩක් මට වැඩක් නෑ. ෆ්‍රෙන්ඩ්ස් ගෑණි කානුවෙන් ආවොත් කොහොමද? මේකේ කානුවක් තියෙනවා. අපි කානුවෙන් පනිමු, දොරෙන් පනිමු, කාර් එකෙන් පනිමු. හරිද? කොහොම හරි මේකේ පනිනවා හරිද? මේක මං හිතන්නේ තුන්වෙනි එපිසෝඩ් එකේ. මේ තුන්වෙනි එපිසෝඩ් එකේ මං කොහොම හරි පනිනවා හරිද? ආච්චිට හාල් කරන්න. ඊ මං හිතුවේ අතනට යන්න පුළුවන් බං. ඊ ෂික් බං. ඊ මං හිතුවේ අර ගන්න බං. එතන මේ මොකද්ද තිබ්බ ඒක ගන්න ගිහි අතන කඩන් වැටුණා ගියන් ඉතින් කොහොමද යන්නේ? ආච්චිට හාල් කරන්නේ ඒවා බලු වැඩ. දැන් ඉතින් කරන්න දෙයක් නෑ. ගෑණිගෙන් කොහොම කන්න බලන් පස්වෙනි දවස. ගෑණි එපානේ. මං පව් නැද්ද? නෑ ඌ මං ඩීල් එක ගහන්න ගියා. ඌ ඩීල් එක කෑවා හරිද? හරිද ඩීල් එක කෑවා ඊළඟ එපිසෝඩ් වල දෙන්නම් තොට. මේක වහගනි. බයට නෙවෙයි හැංගුනේ. බයට තමයි ඉතින් හැංගුනේ ඒක වෙනම කතාවක් හරිද? බයට නෙවෙයි හැංගුනේ තමයි ඉතින්. බයට තමයි ඉතින් හැංගුනේ ඒ වගේ ඒවා. දෙපාර දෙපාර කියන්න ඕනේ. අනේ ගෑණීට මං බයයි. ගෑණීට මං බයයි. ආ වරෙන් මං ඒ වහපන්. ඊ වහපන් වහපන් වහපන්. තෝ හිතුවද මං බයයි කියලා ගෑණි මෙන්න මේ ගනි. එන්නේ නෑ අතට. කොහොමද ගෑණි පිටිපස්සෙන් ඒ ෂොට් එක දුන්නා? මෙන්න මේක දාපන් බිමට. වහගනි. මෙහෙම කොබ හිල් නවයක් තියෙන. ආ පේන්නේ වෙන්නේ. එක හිලක් තිබ්බ. අන්න එනවා අන්න එනවා. මට විද්දගෙන එන්නේ ඒකට. ඌ වටපිට බලන කවුද ඉන්නේ කියලා. ඇඳේ අස්සේ බලන්නේ නැද්ද බං? ඈ? උඹ මාර. ඒ මෙහෙ බං. ඒ ඔයා පිටිපස්ස බලන්නේ. මාර එකෙන් බං මූ. මේ වරේ හරි හරි. අනේ පහළ යන් බං මං දොර වහගෙන ඉන්න තොට මේක අරින්න පුළුවන්ද? ඈ අඩේ ඉවරයි. ඉවරයි ඉවරයි. ඉවරයි කියලා හිතුණාට ඊළඟ එපිසෝඩ් එකක් තියෙනවා බං. ඒකේ බලන්න අම්මා. ඊ මං වැටිච්ච වල නේ. ඊ මේ ගෑණි අර කූඩුවට මං යන්න හැදුවේ ගෑණි වැටුණා බං. කො බං ගෑණි? අනිත් පැත්තේ. ඒ ගෑණි මාව වට්ටන්න එපා හොඳේ. මං උඹට ටොපියක් අරන් දෙන්නම්. එපා. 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 එපා එපා අඩෝ අඩෝ ගන්න පුළුවන් හරි. ඉවරයි. අඩෝ මේකත් ගේම් ඕවර්. ඔය කොරේ ගොන් වැඩ. හරි ඉතින් අද ගේම් ප්ලේ වීඩියෝ එක හොඳයිද? එහෙනම් දැන් ඔයගොල්ලෝ ලයික් එකක් දාලා තියෙන්නම ඕනේ හරිද? ලයික් එකක් විතර නෙවෙයි අපේ YouTube channel එක අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබන්න අමතක කරන්න එපා. හරිද? තව වීඩියෝ ගේම් ඕන නම් ඒකට කොමෙන්ට් එකක් දාන්න හරිද? නිකන් ඉන්න එපා හරිද? අපි වීඩියෝ ගේනවා හරිද? ටිකක් පරක්කු වෙයි මට රෙකෝඩ් කරගන්න. ඒවා වැඩක් නෑ. අපි ඊළඟට මේක ගෙනියව අයින් කරලා දාමු හරිද? මේ මොනවද බං? අම්මට ගෑණි ෆාස්ට් වෙනවා ඒ මට ෆාස්ට් වෙනවා මට ඒ කියන්නේ ගෑණි හයියෙන් එනවද? හරිද? වැඩි කතා නොවෙන්නේ. එහෙනම් අදට ගිහින් එන්නම් බොක්ක. අපි ගියා..